සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ වගේ මොනිටර් දෙකට කොහොමද තනි wallpaper එකක් දාගන්නේ කියලා. එහෙනම් යමු වීඩියෝ එකට. හරි ඉතින් ඉස්සෙල්ලාම අපි wallpaper එක download කරගන්න ඕනේ. ඉතින් මම description එකේ link එකක් දාලා තියන්නම්. ඒ link එකෙන් ගිහලා හරි ඔයාලට Google කරලා හරි මේ වගේ wallpapers ඕන තරම් download කරගන්න තියෙනවා. ඉතින් ඔයාගේ resolution වලට ගැලපෙන wallpaper එකක් download කරගන්න අමතක කරන්න එපා. හරි ඉස්සෙල්ලාම right click කරලා මෙන්න මෙතනින් personalization එක open කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මෙතනින් පුළුවන් ඔයා download කරපු wallpaper එක දාගන්න. ඉතින් ඒක දාගත්තට පස්සේ ඔයාලට screen දෙකක් විදිහට තමයි පෙන්වන්නේ. මම මෙතනින් span කියන option එක තෝරගත්තට පස්සේ ඔයාලට පේනවා ඔයාගේ wallpaper එක තනි wallpaper එකක් විදිහට වෙනස් වෙනවා. ඉතින් ඔහොම තමයි double screen mode එකක තනි wallpaper එකක් දාගන්නේ. එහෙනම් like කරන්න, share කරන්න, subscribe කරන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් සිට